සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද කිසිම දැනුමක් නොමැතිව එහෙම නැත්නම් කිසිම මහන්සියක් නොමැතිව AI භාවිතා කරලා වීඩියෝ එකක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ භාවිතා කරලා අපිට පුළුවන් YouTube channel එකක් වුණත් කරගෙන යන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ වීඩියෝ නිර්මාණය කරගන්න කියලා. මුලින්ම අපි නිර්මාණය කරන වීඩියෝ එකට අදාළ ස්ක්‍රිප්ට් එක නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් ඒකට අපි භාවිතා කරන ChatGPT. උදාහරණයක් විදිහට හිතන්නකෝ අපි කරන්නේ එන්වයරන්මන්ට් ගැන YouTube channel එකක් කියලා. දැන් අපිට නිර්මාණය කරගන්න ඕනේ ගෝලීය පරිසර විනාශය ගැන YouTube වීඩියෝ එකක්. ඉතින් අපි ChatGPT එකට කියන්න ඕනේ ගෝලීය පරිසර විනාශය ගැන විනාඩි 5කට අඩු YouTube වීඩියෝ එකක් නිර්මාණය කරගන්න හොඳ ස්ක්‍රිප්ට් එකක් ලියලා දෙන්න කියලා. ඊට පස්සේ ChatGPT අපිට මෙන්න මේ විදිහේ ස්ක්‍රිප්ට් එකක් ලියලා දෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි ඊළඟට යන්න ඕනේ වීඩියෝ එක නිර්මාණය කරගන්න එකට. ඉතින් අපි ඒකට භාවිතා කරන්නේ Pictory AI කියන මෙන්න මේ වෙබ්සයිට් එක. වෙබ්සයිට් එකට යන ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට හෝම් පේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ දකුණු පැත්තේ උඩින් තියෙන free trial කියන තැන ක්ලික් කරලා අපිට පුළුවන් අපේ email address එකක් දීලා ලේසියෙන්ම වෙබ්සයිට් එකට sign up වෙන්න. දැන් මෙතන පළවෙනියට තියෙන script to video කියන තැන ක්ලික් කරන්න ඕනේ. enter your video name කියන තැනට අපේ ස්ක්‍රිප්ට් එකේ ටයිටල් එක ඇතුළත් කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ සම්පූර්ණ ස්ක්‍රිප්ට් එක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනින් පේස්ට් කරගන්න ඕනේ. දැන් අපේ ස්ක්‍රිප්ට් එකේ තියෙන අපිට අවශ්‍ය නැති මෙන්න මේ වරහන් නැතුව තියෙන කොටස් ටික අපි ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන ප්‍රොසෙට් කියන තැන ක්ලික් කරන්න. දැන් ඒගොල්ලෝ අපිට තියලා තියෙන ටෙම්ප්ලේට් වලින් අපිට කැමති ටෙම්ප්ලේට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් 16:9 කියන aspect ratio එක තෝරගන්න. දැන් අපේ වීඩියෝ එක නිර්මාණය වෙනවා බලා ගන්න පුළුවන්. අපේ වීඩියෝ එක නිර්මාණය වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී අපේ වීඩියෝ එක නිර්මාණය වෙලා තියෙන sense විදිහට. ඔයගොල්ලන්ට පහලින් බලා ගන්න පුළුවන් sense 1, sense 2, sense 3 විදිහට වීඩියෝ කොටස් වලට වෙන් වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ play icon එකෙන් අපිට පුළුවන් මේ sense වෙන වෙනම play කරලා බලන්න. ඒ වගේම මෙන්න මෙතනින් පුළුවන් අපිට අවශ්‍ය නැත්නම් මෙන්න මේ subtitle hide කරගන්න. මෙන්න මෙතන තියෙන audio කියන තැනට ගියාට පස්සේ අපිට පුළුවන් අපේ වීඩියෝ වල ගැලපෙන background music එකක් තෝරගන්න. ඒ වගේ මෙන්න මෙතන තියෙන voice over කියන තැනින් අපිට පුළුවන් අපේ වීඩියෝ එකට voice එකක් ඇතුළත් කරගන්න. මෙන්න මෙතනින් male ද female ද කියලා තෝරලා අපිට කැමති voice එකක් ඇතුළත් කරගන්න පුළුවන්. දැන් මේ preview කියන තැනින් අපේ සම්පූර්ණ වීඩියෝ එක preview කරලා බලන්නත් අපිට පුළුවන්. World facing unprecedented challenges. The earth is crying out for our attention. Today, we bring you a powerful message about the global environmental destruction. ඒ වගේම මේ download කියන තැනින් අපේ වීඩියෝ එක download කරගන්න පුළුවන්. හරි දැන් අපි බලමු අපි නිර්මාණය කරගත්ත වීඩියෝ එක මොන වගේද කියලා. In a world facing unprecedented challenges, the earth is crying out for our attention. Today, we bring you a powerful message about the global environmental destruction that threatens our planet and every living being. Deforestation, driven by human activities, destroys vital ecosystems, releasing immense amounts of carbon dioxide into the atmosphere, exacerbating climate change. Air pollution chokes our cities, contributing to respiratory illness. මේ විදිහට තමයි අපි නිර්මාණය කරගත්ත වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ක්‍රමය භාවිතා කරලා අපිට ඕනම වීඩියෝ එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා, subscribe කරලා, දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනය කරන ගමන් අදට සමුගන්නවා.